අද රිපෙයාර් එකට ආවේ Lenovo ලැප් එකක්. ඒකේ ප්‍රශ්නේ මෙන්න මේ ඉන්චස් එකක් ගිහිල්ලා එක පැත්තක. ඒ කියන්නේ ගැලවෙනවා පේන හැටි. මෙන්න මේ පැත්තේ ඉන්චස් එකක් ගිහිල්ලා මෙතන කට ඈත් වෙලා තියෙනවා පේන හැටි. ඒක රිපෙයාර් එක කරන විදිය බලමු. Dust එක පේනවා නේද? ඔයාලගලත් මේ වගේ තියාගන්න එපා. මේක සර්විස් කරගන්න මේ ලැප් අවුරුද්දක සැරයක්වත් අඩුම ගානේ මේක සර්විස් එකක් දාගන්න. පේනවනේ මේක කොච්චර ඩස්ට් එකක් තියනවද කියලා. මේක කූල් වෙන්නේ නැහැ මේක. මේක කවුරු හරි මේ රිපෙයාර් එකක් කරලා තියෙනවා මේ දාලා තියෙන ගම. මෙතරම් ප්‍රශ්නේ තියෙන්නේ මේ මෙතන වලට පේනවා ඇති මේ යට සම්පූර්ණයෙන්ම ගැලවිලා තියෙන්නේ. මේක හදන්න නැතුව මෙන්න මේ උඩින් නිකන් ගම් ටිකක් දාලා විතරයි හදලා තියෙන්නේ. එතකොට මේක ආයෙ ගැලවෙනවා. හරි. අපි මේක හදමු හොඳට. හරි රිපෙයාර් එක ඉවරයි. අපි දැන් ලැප් එක හයි කරන ගමන් ඉන්නේ. හයි කරලා බලමු කොහොමද කියලා. හරි ඔන්න අපේ රිපෙයාර් එක ඉවරයි දැන්. අද පේන ඇති දැන් මෙතන පින්ච් එක හදලා තියෙනවා. එතන දෙපැත්තම හදලා තියෙනවා. දැන් මේක ඔරිජිනල් මට්ටමෙන්ම හදලා තියෙනවා. කිසි කේස් එකක් නැහැ. ඔයාලගෙත් මේ වගේ රින්ග් කැඩිච්ච ලැප්ටොප් මොන හරි තියෙනවා නම් අරන් එන්න හදලා දෙන්නම්. හරි බොහොම ස්තුතියි.